ආයුබෝවන් කියලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද අපි ලංකාවේ ප්‍රසිද්ධ වෙබ්සයිට් එක Daihatsu HiJet van වල මිල ගණන් තමයි බලන්න යන්නේ. ඒ කියන්නේ 2010 2015 අතර වාහනවල මිල ගණන් තමයි අද බලන්නේ. අපි කොහොමද කියලා බලමු මේ දවස්වල තියෙන ලංකාවේ මාකට් එකේ ප්‍රයිස් වෙනසත් එක්ක මේ වෙනකොට කොයි විදිහටද වාහන විකුණන්න ලංකාවේ අය දාලා තියෙන්නේ කියලා අපි බලමු. 2010 2015 අතර වාහනවල මිල ගණන් කොහොමද මේ දවස්වල කියලා බලමු. එතකොට අපි වාහන කැටගරිය තෝරන්න ඕනේ. Daihatsu HiJet, Daihatsu HiJet 2012 වාහන තියෙනවා ලක්ෂ හතළිස් දෙකයි, හතළිස් හයයි. Daihatsu Altra 2015, ඒ කියන්නේ පැසෙන්ජර් මොඩල් එක 58ට තියෙනවා. Daihatsu HiJet 321 2012 48යි. HiJet තව 48ට තියෙනවා. HiJet 2011 45යි. ඒ වගේම හම්බන්තොට වාහනයක් තියෙනවා HiJet 2012 44යි. තව කැන්ඩි වල එකක් තියෙනවා S තුන්සිය විසි එක 2014 45යි. ඒ වගේම HiJet Ultra එකක් තියෙනවා 2013 ලක්ෂ දාහතරක් අතර දෙන්න ෆිනෑන්ස් එක දාලා දෙනවා කියනවා. Daihatsu HiJet 2011 තියෙනවා 45යි. සාමාන්‍යයෙන් 45, 44, 48, 52 වගේ අතර තමයි යන්නේ. Daihatsu 2010 15 වාහන. සාමාන්‍ය ටිකක් මිල ගණන් අඩු වෙලා තියෙනවා. ඉතින් මේ වෙනකොට වාහන මිලේ පවතින වෙනස් කිරීම තමයි මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ. ටිකක් අඩු වෙලා තියෙනවා ඇත්තටම වාහන. ඉතින් මේ වගේම තවත් වාහන මිල අප්ඩේට් එකකින් අපි ආයි හම්බ වෙමු. ඔබට සුබ දවසක්.